තුනුරුවන් ගුණ සිත් මණ්ඩලේ රන්දා නමස්කාරය කරන්නම්. ජය සිරිමා රුවන් වැලි සෑ උතුම් පින්බිම් වඳින්නම්. සසුන රකිනා හෙළදීපේ රකින දෙව්වරු සීකරන්නම්. රටට ලෝකෙට විපත දුරු කොට සැනසුමට මඟ හදන්නම්. කෝනෝ ආසෝ කිමානන්දෝ නිච්ඡං පජ්ජලති සති අන්ධකාරේන ඕනත්දා පදීපන්න ගවෙස්සති. කොතනද සතුටක් කොහෙද හිනාවක් අසලක ගැවසෙන්නේ. නැගෙන කෙලෙස් ගිනි අතරින් දසතම නිරතුරු ඇවිලෙන්නේ. සිහියෙන් අවදිව අඳුරෙන් ගොඩ යන මඟ එළි කර දෙන්නේ. නැන පානේ ලෝකය නොමගින් ඇයි තව ලත වෙන්නේ? ඉපදුමක් සසර බව යා කළේ මෙත් මගයි. මාපියෝ මව් කුසක් මුසු කළේ සිත් දමයි. සියලු දෑ දිවි මඟට සවි කළේ මෙත් දමයි. රාග දුක නිවාලු නිවන දුන් මෙත් දමයි. මේ ලෝකයේ රටවල් වල සතුට එපා කරලන්නට අමාවකට පෑයෝ සඳ මින් පැමිණියේ ලක් දෙරණට. විරුවන් දෙනු හෙළදීපෙට ආවා ඔබ වින කටින්ට. මේ විශ්වයේ එකම රටයි කොරෝනාව බිය කළ රට. ජීවිත සැම බිලී ගත්තේ ඉවක් බවක් නැතිවයි ඔබ. පොඩි වැඩි හිටි යෞවනකම් නැති මරුවෙක් විශ්වයේ ඔබ. තෙවරක් බුදු හිමියන් වැඩි සුන්දර ලක් දෙරණට ඔබ. ආවේ අන්ද පන්ලන්නට සහාය වෙමුකෝ මා සැම ඔබ. සිහිය පතක් නැති ලෝකයේ දනන් හට හිරිගිත මගේ සීලයේ කැඩු. හැම දෙනාට. මිත් මඟ වසා වෛරය දැල්වූ ඔබට කරුමය කොවිඩ් බැට දුනින් ඉඳ සතර වට. ගේ දොර ඉඩ කඩන් බෝඅල් ලාගත්තු අරුමෝසං පොදි ගොඩ ගහගත්තු ජීවිත රඟ මඬල නිරතුරු ගිනිගත්තු රාගය හලා නැගිටෙමු මෙන් බෝසත්තු. වෛරයේ රසය කෙත් හද තුල අත්වත් දාලා ක්‍රෝධයේ බීජ ගෙන් ගෙටගෙන වපුරාලා රාගයේ බතට පස්කම් හොත් දක් හදලා විඳවන හැටි බලමු කාලෝ දෙස බලලා. කුල ගොත් සමය නැත කිසි විට භේද ළමා ලපටි වැඩිහිටියව් වන යෝධ කළු සුදු ගැහැණු පිරිමින් යන ඇත්තෝද කොරෝනා මැරුවාද අප මැරුණාද? මාපිය අඹු දරුවෝ කොයි කවුරුත් නැත්තේ? අඳුරු වලා මඟ කිසි පිළිසරණක් නැත්තේ. මතක වතද නැත කිසිවෙකු අතගත්තේ. ආදානාගාරය පමණකි හිමි වී ඇත්තේ. ගෙයක් දොරක් මාපිය අඹු දරුවෝ නැති. අඳුනන මානයේ මිනිසුන් කිසි වෙක්ද නැති. මතක වතද පින් දෙන හිමි වරුද නැති. අනියත දේශනා පින් දෙන පැන්. වැඩුම නැති. අවලස්සන මුල් තැන් ගෙය පිළිවෙල කළ කොරෝනා මුළු ගෙදරම පිරිසිදු කර සුවඳ ගැල්වූ කොරෝනා. නිවස පුරා ගරු කරන්න ඉගැන්වුවෙත් කොරෝනා. වෙද උතුමන් දුන් උපදෙස් පිළිපැද්දෙත් කොරෝනා. වනගත වූ සිල්වත්කම ගෙදර ගෙනා කොරෝනා. මාපිය දූ දරුවන් හට ආදර ගෙනා කොරෝනා. තුන්වැන සිල් පදය රැක්ක සෙනෙහවන්ත කොරෝනා. තුන් වේලම ලිප දල්වා බත් ඉව්වෙත් කොරෝනා. නාවික යුද ගුවන් වෙද පොලිස් දෙවිවරු කළ සේවෙ දිවා පහන් නිවෙනාතුරු සදාකල් අප ණය ගැති තිබෙන තුරු ගගන සඳහිරු පැතුම ඔබ පවුලේ සැම රකිත්වා සත් බුදුවරු. තම සිත නොයමු මෙන් ලෝකයේ වේනා කඟ තම ගත නොයමු කිසි විටකදී ඒම දඟ. ජීවත් වෙමුද හැම විට පින් පොකුණු ළඟ. පන්සල තුලින් ගොඩ නගමුකෝ දෑමි මඟ. හේනේ කුඹුරේ වටිනාකම් රැක ගන්න අප හට කාලයයි. අපේකම ඇති අපේ බොජුනට ආහාර පිසුමට වාරයයි. හෙළ ඔසුව මත නිරෝගී මඟ දැයට පුද දෙන සාරයයි. යදන් බිඳගෙන සිතට විරගෙන හදමු රට එය සුරපුරයි. යදම් බිඳගෙන සිතට වෙරගෙන හදමු රට එය සුරපුරයි. වැවුන ගහ කොළ රැක්ම යුතුකම හදමු ගත් වැල් පරම යුතුකම. සතරේ සිව්පා බෝපා ඇති උරග සත් වග රැකුම පින්කම. ඇලද දොළ වැව් පොකුණු ගංගා කාගෙත් නදිටෙනින් රැක්ම. ලක්මව්ගේ කුසයෙන් උපත අප සදා බැතියෙන් වඳිමු ලක්බිම. ලක්මව්ගේ කුසයෙන් උපත අප සදා බැතියෙන් වඳිමු ලක්බිම.. නිවහන පාසලද පන්සල හැඳිනගෙන ලකුණට අපේ විශ්වයේ ගුණ පමනගෙන ඉහළට නගිමු ඔළුවද හද සමවගෙන නැගිටමු සියලු ලක්වැසි ජන දිරියගෙන. අපේ රටේ නිෂ්පාදන ලෝකේ පුරා ගලා ගලා නැගිටින්නට අත හිත දෙමු දුප්පත්කම හලා හලා. ඉස්කෝලෙන් නව නිපයුම් ගනිමු සැවොම නෙලා නෙලා. සත්තයි අප නැගිටිනවා සතුට විඳිමු බලා බලා. ගුණ නුවණ පහළ වෙත්වා අපේකම සරු සාර වෙත්වා. සිතෙන් සිත අත්වැලක් වෙත්වා බලෙන් තෙරුවන් රට ගොඩ නැගේවා. බලෙන් තෙරුවන් රට ගොඩ නැගේවා. බලෙන් තෙරුවන් රට ගොඩ නැගේවා.